restaurant රසට biryani and steps තුනකි. වගේ අද golf face අරගලේ පාවා දීලා තිනවා රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා. රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා අද ලංකාවේ ඉන්න සියලු ජනතාව පාවා දීලා තිනවා එතුමා අගමැති වෙන්න ඕන නිසා එතුමාගේ අගමැති සීනියට. 6 වෙනි පාරත් එතුමා අගමැති වෙන්න ඕන කියන සීනිය වෙනුවෙන් එතුමා අද golf face ජනතාව පමනක් නෙවෙයි ශ්‍රී ලංකාවේ ඉන්න සියලු ජනතාව පාවා දීලා තිනවා. මම ඇයි එහෙම කියන්නේ? මොකද මම ඒ කියන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඉල්ලා අස් වෙන්න ඕන මෙන්න හිටිය කියනක අපිට පැහැදිලි. මුළු ලංකාවම දන්නවා. මුළු ලංකාවම දැනන් හිටියේ එතුමා ඉල්ලාමේ ඉල්ලා අස් වෙන්න ඕන මෙන්න හිටියක යන්න එළියට යන විදියක් නැතුව හිටියේ. හිර වෙලා හිටියේ. හිර වෙලා හිටියේ. එතකොට සමගි ජන බලවේගයේ මොනවද කරේ? අපි ගරු කරනවා සමගි ජන බලවේගයේ ප්‍රතිපත්තියත් එක්ක හිටපෙකට. සමගි ජන බලවේගයේ කිව්වා රටේ ජනතාව ඉල්ලන්නේ ගෝ හෝම් ගෝඨා. ගෝඨාභය රාජපක්ෂ එක්ක ඉල්ලා අස් වෙන්න ඕනේ. ඉල්ලා අස් වෙන දිනයක් දෙන්න අපි බාර ගන්නම්. ප්‍රතිපත්ති තියෙන පක්ෂයක්. JVP පක්ෂය මොනවද කිව්වේ? JV පක්ෂය කිව්වා අපි රට බාර ගන්න ලෑස්ති හැබැයි ගෝඨාභය ඉල්ලා අස් වෙන මොකද ඒක තමයි ජනතාව ඉල්ලන්නේ. ඒක තමයි ජනතාව ඉල්ලන්නේ. TN එකේ මොනවද කිව්වේ? අපි ආණ්ඩුවට එකතු වෙන්නේ නැහැ. හැබැයි අපි සම්පූර්ණ සහයෝගය දෙන්නම් හරි දේ කරනවා නම් හැබැයි ගෝඨාභය ඉල්ලා අස් වෙන මොකද ඒක තමයි ලංකාව ඉල්ලන්නේ. ඒ වුණාට රනිල් වික්‍රමසිංහ මොනවද කරේ? කිසිම කොන්දේසියක් නැහැ. ගියා අගමැතිකම ගත්ත බලද්දි මේ UMP එකේ මම දැක්ක නවීන් දිසාන කැමතිතුමා ට්විටර් එකේ දාලා තිනවා UMP ඉන්න ක්‍රියාකාරින්වත් දන්නේ නැලු මෙතුමා ගන්න යනවා කියලා. එතකොට කාගෙන්වත් අහන්න නැතුව කිසි කෙනෙක්ගෙන් අහන්න නැතුව එතුමා ගිහිල්ලා මේක අරන් තියෙනවා. ඉතින් එතුමා අද අගමැති වෙලා මොනවද කරන්නේ? එතුමා අගමැති වෙලා රටට සත්‍ය ප්‍රකාශ කරනවා කියලා ලොකු ප්‍රකාශයක් කරලා තියෙනවා. මේ සත්‍ය තමයි අපි අවුරුදු එකමාරක් දෙයක් තිස්සේ කිව්වේ. අද අගමැති පුටුවේ වාඩි වෙලා එතුමා අවශ්‍ය නැහැ මේ සත්‍ය ප්‍රකාශ කරන්න. ස්පීච් එකක් දුන්න ගමන් කියනවා very he is being honest. He has stated the real situation of this country. We knew this situation. The country knew this situation, which is why they were protesting at Ballface. We didn't need a prime minister to come and sit in his chair to say all this. We didn't need him to do that. අපි මොනවද එතුමා මෙතනට එනවා නම් අපි එතුමගෙන් බලාපොරොත්තුනේ මොනවද? අපි හිතුව බලාපොරොත්තුනේ ආපු ගමන් එතුමා කියයි right. මම මේ රටවල් එක්ක කතා කරලා තියෙනවා සති තුනක් ඇතුළත ගෑස් හිඟේ මං නවත්තනවා. මාසයක් ඇතුළත මං පෙට්‍රල් හිඟේ නවත්තනවා. මං මාස කීපයක් ඇතුළත මේ බෙහෙත් හිඟේ නවත්තනවා. මං මේ වැඩපිළිවෙල කරනවා. ඒ වුණාට අපි අද එතුමා ඇවිල්ලා මොනවද කිව්වේ? පෙට්‍රල් නෑ මේ ජීවිතේ අමාරුම මාස තුන මේ ඉදිරි අනාගතයේ තියෙන. ඒක අපි දන්නවා. ඔබතුමාට තිබ්බේ ඔබතුමාට agreement හදාගෙන එන්න තිබ්බේ අගමැතිකම ගන්නවනම් මේ රට මේ ආර්ථික ප්‍රශ්නෙන් ගොඩ ගන්න. ඔබතුමාට බෙහෙත් ගේන්න ක්‍රමයක් හදාගෙන එන්න තිබ්බේ. ඔබතුමාට තෙල් ගේන්න හදන ක්‍රමයක් හදාගෙන එන්න තිබ්බේ. හැබැයි ඔබතුමා ඇයි ඒ තනතුර ගත්තේ? ඔබතුමා ඒ තනතුර ගත්තේ මේ කිසිම දෙයකට නෙමෙයි. ඔබතුමා තනතුර ගත්තේ මේ රාජපක්ෂ පවුල බේර ගන්න. ඒක බය නැතුව මම කියනවා මෙතන. ඒ පවුල බේර ගන්න තමයි ඔබතුමා ඒක ගත්තේ. බිත්තියට හේතු කරලා තිබ්බේ ඒ රාජපක්ෂ පවුල බේර ගන්න තමයි ඔබතුමා මේ තනතුර ගත්තේ. ඔබතුමාගෙන් මම ඉල්ලීමක් කරනවා. ඔබතුමා රටට සත්‍ය ප්‍රකාශ කරා කියලා ඔබතුමා එදා මාධ්‍ය ඉස්සරහා ලොකු ප්‍රකාශයක් කරා රටේ ඇත්ත තත්ත්වය මේක කියලා. ඔබතුමා අද රටට ප්‍රකාශ කරන්න ඕන සත්‍ය වෙන මොනවත් නෙමෙයි. ඔබතුමා මේ රාජපක්ෂ පවුලත් එක්ක දාපු ඩීල් එක මොකද්ද කියන එක ප්‍රකාශ කරන්න. මොකද්ද ඔබතුමා මේ රාජපක්ෂ පවුලත් එක්ක දාපු අග්‍රීමන්ට් එක ගැන ඉල්ල සත්‍ය පුළුවන් නම් ප්‍රකාශ කරන්න. ආර්ථික පිළිබඳ සත්‍ය අපි සියලු දෙනාම දන්නවා. We all know the state of the economy. We don't need you to come and tell us this.